පාර. ගලා හන්දන් අත්තාන පාරෙන් නුවරට යනවා. අද ගමන පටන් ගත්තේ කොහෙන්ද? මේක කිව්වේ නෑ අපි. ගලහා ඉඳලා පටන් ගත්තා. අපි ගලහා ඉඳන් තමයි අද ගමන යන්නේ. ගලහාට ඉඳලා තමයි එන්නේ. ගලහා ඉඳන් හන්තාන පාර පිටේ. Welcome. Of HANTHANA International Bird Park. Kan aku pengen dah. Aku ni mehela bird park di sana kaya macam fountain. You, mereka siapa? Meti ni blue and gold macam. Ini mekola. Kau ini. Mana ada lagi nak girap?
එකක් තියෙනවා කිඩ්ස් පාක් එකට යනවා. අද ආවා හන්තානේ බර්ඩ් පාක් එක බලන්න ආවා. බර්ඩ් පාක් බලන්න. දැන් අපි යනවා සඳගිරිට. දැන් අපි ඉන්නේ බර්ඩ් පාක්. ये मंगोलिया है बंग हेलो හලෝ මගේ රත්තරන් යාළුවනේ කොහමද? අපි ඉන්නද ඔයගොල්ලෝ? ගෙදරලා ඉන්නවද මොනව කරන්නද කම්මැලි? Good afternoon. ඔයාලා මේ ඇවිල්ලා ඉන්නේ ලංකාවේ තියෙන එකම ජාතිකයේ කෞතුකාගාරය බලන්න. ඉතින් මේක ඉස්සර වැඩ කරපු ටී ෆැක්ටරි එකක්. 1925 ඉඳලා 1986 වෙනකම් වැඩ කරපු ටී ෆැක්ටරි එකක්. ඉස්සර හන්තාන ටී ෆැක්ටරි කියලා ගොඩක් ෆේමස් ෆැක්ටරි එකක්. එතකොට 86 දී වෙනිලා 2001 දී තමයි ශ්‍රී ලංකාවේ ටී කෞතුකාගාරය බවට පත් වෙන්නේ. ඔයාලා කියන්නේ පළවෙනි ඩීසල් එන්ජින් එක. මේකට අපි කියනවා හොට් බල්බ් එන්ජින් එක කියලා. එතකොට මේකෙන් අපිට ලබා ගන්න පුළුවන් වෙලා තියෙන එක තේ යමරණ යන්ත්‍රයකට අවශ්‍ය බලය විතරයි. ප්‍රධාන වශයෙන් සේවවල තුනක් හදනවා. black tea, green tea සහ white tea කියලා. අපේ මුස්ලිම් එකේ ප්‍රදර්ශනය කරලා තියෙන්නේ black tea manufacturing process එක තමයි මෙතන. මෙතෙන්දි තමයි තේකට ආවෙන්නේ කළු පාට වර්ණය එන්නේ. ඒකට සේවල තියෙන තෙතමනේ 0.0ක් වගේ අඩුයි. තවදුරටත් ඔක්සිජන් එක ප්‍රතික්ෂේප කරන්නට නවතිනවා. ඒකවල black tea නිෂ්පාදනයේ අන්තිම පියවර අපි කරන්නේ මේ වගේ තැනක. අතනින් වේල ගන්න තේදලු ගොඩක් ලොකු උෂ්ණත්වයකින් එළියට එන්නේ. ඒකට විනාඩි 30ක් වගේ කාලයක් අපි කාමර උෂ්ණත්වයට පත් වෙන්න ඉඩ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ බැල් වලින් හලාගෙන මේකේ බහාලුම් වලට දාලා බබලා ගන්න. අර වර්ග තුනක් යනවා. මේ black tea, green tea සහ white tea විදිහට. මෙතන දාලා තියෙන පොඩි ප්‍රමාණයක් විතරයි. ප්‍රධාන වර්ග තුන යටතේ තමයි වර්ග වෙන්නේ.
අපේ ටී මියුසියම් එකෙන් හම්බ වුණා නොමිලේ රසවිඳින්න ටී එක. අපි දීලා බලමු කොහොමද රස කියලා. Wow. Yang ada dua tak ingin nyawa, ingin tapi mana sampai kita, tapi yang nanya sampai kita yang ham.